මං අද පොඩි දෙයක් ගැන කතා කරන්න ආවේ. මෙන්න මේක බලන්නකෝ. අම්මෝ ගන්නේ බෑ. ගන්නේ බෑ. අද අපි නාමු. මේක වලස්මුල්ලේ ලොකු තාත්තා ගෙනත් දීපු. මේවා සෙවණගල ලොකු බාප්පා ගෙනත් දීපු ටික. මේක ඉතින් මේක ලොකු තාත්තා ගෙනත් දීපු පොල් කට්ට. බලන්න ෂොපින් කරන්න යන්න යන්නේ. යමු මාත් එක්ක. ඒ අපහාස කරලා තියෙන්නේ දරුවට. එයා මං කාටවත් මුකුත් කියන්නේ නෑ. මට අපහාස කරාට කිසි මට ප්‍රශ්නයක් නෑ. මට ඕන දෙයක් Facebook එකෙන් මමත් හම්බ කරනවා. ආ ලක්ෂ ගණන් සල්ලි වෙනුවෙන් එයා මට අපහාස කරලා වීඩියෝ එකක් දාන. මට කිසි මම දැන් හොඳින් කිව්වා. හරි පුදුම ඊර්ෂියා ගෑණියෙක්. ඇත්තට කුහක ගෑණියෙක් ඒ අතින් ඔයා බලන්න. කරුණාකරලා වීඩියෝ එක අයින් කරගන්න. මං අර හොඳින් කිව්වනේ අනුත් සල්ලි වෙනුවෙන් ගූ කන්න එපා මනීෂා. තේරුණාද? සල්ලි ඔය වීඩියෝ එක අයින් කරගන්න. ඇත්තටම මහා ජරාම මේ ගෑනු.